තාත්තා රට රස්සාවට යන්නම ඕනේද? ඔව් පුතේ. ඇයි ඒ? පුතාට සතුටින් ඉන්න ඕනේ හින්දානේ. ජව්. දවසේ විදුලි බලශක්ති අමාත්‍යාංශයේ මාධ්‍ය හමුවෙත පැමිණි සියලුම මාධ්‍ය ආයතන වගේම මාධ්‍ය වේදිකාවල සිටින සමගාමීන් පිළිගන්නවා. විශේෂයෙන්ම පසුගිය දින කිහිපයේ මාධ්‍යෙන් වාර්තා වෙලා තිබුණු යම් කාරණා පිළිබඳව දැනුවත් කිරීමටත් වගේම විදුලි බලශක්ති අමාත්‍යාංශයේ වශයෙන් විදුලි බල සැපයීම පිළිබඳව සහ ඉන්ධන සැපයීම පිළිබඳව ඉදිරි වැඩසටහන් පිළිබඳව දැනුවත් කරන්න සඳහා මේ මාධ්‍ය හමුව යොදා ගන්නවා. විශේෂයෙන්ම පුරවුන්නාස්ලා ගන්නවා සමනලව ජලාශයෙන් අතිරික්ත ජලය මුදා හැරීම සඳහා විදුලි බල මණ්ඩලය කටයුතු කිරීම නිසා අපිට පසුගිය සතියේ අපි පාර්ලිමේන්තුවේදී මේ බව දැනුවත් කරා. අගෝස්තු මාසයේ 16 වෙනිදා වන විට සමනලව ජලාශයේ විශේෂයෙන්ම සමනලව විදුලි බලාගාරයේ උත්පාදනය කරන විදුලිය අපිට අඩුවන බවටත් ඒ වගේම ඒත් සමගම සමනලව විදුලි බලාගාරයේ කටයුතු తాවකාලිකව අපිට යම් කාලයක් වෙනුවෙන් අත්හිටුවක් තබන්න සිදු වෙන බව. ඒ අනුව අපි පසුගිය සඳුදා කැබිනට් මණ්ඩලයට දැනුවත් කිරීමෙන් පසුව අඟහරුවාදා උදෑසන සිට අතිරික්ත ජලය විදුලි උත්පාදනය කරමින් සමනලව ජලාශයෙන් පිටත් කිරීමටත් ඒ වගේම පසුගිය දින කිහිපයේ අපි උපරිම ධාරිතාවෙන් ලබා දෙන්න පුළුවන් ජලය මේ වන විට උදාහරණ තියෙනවා. විදුලි බල මණ්ඩලය අද උදෑසන මට පැවසු ආකාරයට තවත් දිනක් හෝ දින දෙකක් ඉතාමත්ම සුළු වශයෙන් විදුලි උත්පාදනය කිරීම සඳහා ජලය ධාරිතාවක් පවතිනවා. ඒ අනුව ඒ ජල ධාරිතාව අවසන් වූ පසුව සමනල ජලාශයේ විදුලි උත්පාදනය සඳහා සම්පූර්ණ කටයුත්ත අපිට අත්හිටවන සිදු වෙනවා. ඒ වගේම ඊට සමගාමීව අපිට ගැටලුවක් තිබුණා විශේෂයෙන්ම දකුණු පළාත සම්බන්ධ කිරීමේ සම්ප්‍රේෂණ ජාලය එකතු කිරීම පිළිබඳව මේක වසර 5ක් පමණ විතර තිබෙන ප්‍රශ්නයක්. සම්ප්‍රේෂණ ජාලා එකතු කිරීම ඒකෙදී මම දැක්ක මාධ්‍යයෙන් හුඟක් වෙලාට වාර්තා කරලා තිබුණේ මේ ඉඩමේ ගැටලුව අවුරුදු 5ක් තිස්සේ තිබිච්ච ගැටලුවක් හැටියට. ඉඩමේ ගැටලුව නෙවෙයි අවුරුදු 5ක් තිස්සේ තිබුණේ. අවුරුදු 5ක් තිස්සේ තිබුණේ නැත්නම් ඊටත් වැඩි කාලයක් තිස්සේ තිබුණේ ඒ සම්ප්‍රේෂණ ජාලය ඉදිකිරීම සඳහා ඉදිකිරීමට අවශ්‍ය මුදල් සොයා ගැනීම, ඒ සඳහා අවශ්‍ය ඉඩම් අඳුනා ගැනීම, වන්දි ගෙවීම, ඒ වගේම සැලසුම් කිරීම කියන කාරණාත් එක්ක. ඒ අනුව වසර 5කට වැඩි කාලයක් මේ කටයුතු සැලසුම් කරලා වන්දි ගෙවීම් ක්‍රමවත්ව සිදු කරමින් රජයේ දක්ෂේරු අනුව කටයුතු කරලා ඒ වගේම ඒ සැලසුම් ක්‍රියාත්මක කරගෙන අවසාන අදියරට පැමිණෙන අවස්ථාවේ තමයි එක්තරා ඉඩමක් වෙනුවෙන් විදුලි බල මණ්ඩලය සහ රජයේ තක්සේරු මත ලබා දීපු එම වන්දි මුදල් එකඟතාවයකට පැමිණීමට නොහැකිව ඒ කටයුත්ත අපිට తాවකාලිකව අත්හිටවන සිදු වුණේ. ඒ తాවකාලිකව අත්හිටවලා තිබුණේ සාමාන්‍යයෙන් මාස 3ක පමණ කාලයක්. ඒක අපිට විශේෂයෙන්ම ආසියානු සංවර්ධන බැංකුවේ ණය ආධාර මත කරන කටයුත්තක් නිසා ආසියානු සංවර්ධන බැංකුවේ මැදිහත් වීම ලබා ගන්න සිදු වෙලා තිබුණා. ඒ වගේම ඔවුන්ගේ තියෙනවා යම් අවශ්‍යතා සම්පූර්ණ කිරීම මේ ණය මුදල් ලබා ගැනීමේදී මෙම ව්‍යාපෘතිය පමණක් නෙවෙයි ආසියානු සංවර්ධන බැංකුවේ ඉදිරි අනාගතයේ ලබා දෙන ණය වලට පවා යම් බලපෑමක් ඇතිවන බැවින් ඒක ඊ타මත්ම පරිස්සමෙන් ඊ타මත්ම මේ නීත්‍යානුකූල තත්ත්වයන් තුළ සිදු කළ යුතු කටයුත්තක් නිසා තමයි විදුලි බල මණ්ඩලය අවස්ථා කිහිපකදී සාකච්ඡා කළේ පාර්ශවත් එක්ක. ඊට අමතරව අපි ජනාධිපති ලේකම් කාර්යාලයේදී ආසියානු සංවර්ධන බැංකුවත් එක්කත් සාකච්ඡා කරලා ඒ වගේම ඉන්පසුව මහජන උපයෝගිතා කොමිසමේ මැදිහත් වීම තුළ ඒ කටයුත්ත निराකරණය කරගන්න අපිට පුළුවන්කම ලැබුණේ. ඒකට මම විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙනවා ඒ අර්බුදය
විසඳා ගැනීම වෙනුවෙන් යම් න්‍යම්සිත තත්ත්වයක් දක්වලා ඒ පාර්ශවයන් ඉඩම් හිමියන් 4 දෙනෙක් අපිට දන්වලා තිබෙන්නේ ඒ පවුල්වල සමාජිකයන් වන්දි මුදලක් නොගෙනම එම කටයුත්ත පරිත්‍යාගයක් හැටියට ලබා දෙන්න කටයුතු කරලා තියෙනවා. ඒ නිසා ඒ පිළිබඳවත් අපේ ස්තුතිය පළ කරනවා. ඒ නිසා මම නැවත වතාවක් කියනවා මේක අවුරුදු 5ක් ඉඩමක් හින්දා මේ රැහැන් පද්ධතිය සකස් කර ගැනීමට තිබුණු නොහැකියාව නෙවෙයි. අවුරුදු 5ක් සැලසුම් කරලා මුදල් හොයාගෙන කිලෝමීටර 150ක් දුර සම්ප්‍රේෂණ ජාලා රැහැන් පද්ධතිය එකතු කිරීමේ ව්‍යාපෘතියක් තිබුණේ. ඒකේ අවසාන අධ්‍යයන කරන්න තිබුණේ මාර්තු මාසෙ වන විට ස්මායනන මැයි මාසෙ වන විට මැයි මාසෙන් ඔබට කටයුතු කරන්න සිද්ධ වුණේ අවසාන වශයෙන් නැතිලා තිබුණු අර්බුදයක් එක්ක. නිසා ඒක දැන් निराකරණය වෙලා තියෙනවා. ඉරිදා වන විට අපි බලාපොරොත්තු වෙනවා මේ සම්ප්‍රේෂණ රැහැන් පද්ධති එකතු කිරීම අවසන් කරලා විශේෂයෙන්ම දකුණු පළාත අපේ රටේ විදුලි බල පද්ධතියත් එක්ක එකතු කිරීමේ ක්‍රියාවලිය සිදු කරා. මේ ක්‍රියාවලිය සිදු කිරීම නිසා අපිට අමතරව ලබාගත යුතු විදුලිය සීමා වෙනවා. සමනලව ජලාශයෙන් අපිට විදුලි බලාගාරයෙන් යම් ධාරිතාවක් හෝ ලබා ගන්න නොහැකි වුණත් ඒ ධාරිතාවට සරලන ප්‍රමාණයක් අනෙකුත් බලාගාරවලිනුත් ඊට අමතරව අත්‍යවශ්‍ය මිලදී ගැනීම යටතේ විදුලිය මිලදී ගැනීම තුලින් තමයි අපිට විදුලි කප්පාදුවකින් තොරව මේ අවශ්‍යතාවය පරිමහන පුළුවන් වෙන්නේ. පෞද්ගලික කාලවල මාධ්‍යෙන් විවිධ පුද්ගලයන් මම හිතනවා අසත්‍ය ප්‍රකාශ ගණනාවක් කරා මේ විදුලි බිල සංශෝධනය වුණාට පසුව අපේ තියෙන විදුලි ඉල්ලුම විශාල ප්‍රමාණයකින් අඩු වෙලා තියෙනවා කියන එක. අපිට සංඛ්‍යාලේඛන වලින් පෙන්වන්න පුළුවන් විදුලි බල මණ්ඩලයට පහුගිය මාස කිහිපය ගත්තත් අපේ විදුලි ඉල්ලුම වැඩි වෙලා තියෙනවා. දෛනිකව පුරෝකථනය කළ තිබුණේ සාමාන්‍යයක් වශයෙන් ගිගවොට් පැය 45ක් තමයි පුරෝකථනය කළ තිබුණේ විදුලි බල මණ්ඩලය මේ විදුලි බිල සංශෝධනය කිරීමේදී පසුගිය ජනවාරි මාසයේ. මේ දිනවල ගත්තොත් එහෙම පසුගිය සති දෙක අද මෙවැනි දින ගත්තොත් එහෙම ඊයේ දිනේ ගත්තොත් එහෙම ගිගවොට් පැය 49ක් 50ක් වශයෙන් විදුලි ඉල්ලුම වැඩි වෙලා තියෙනවා. ඒක එක පැත්තකින් නියම් තත්ත්වය වෙන්න පුළුවන්. විශේෂයෙන් උෂ්ණත්වයේ වැඩි වීම වෙන්න පුළුවන්. ඒ තත්ත්වයට එක්ක විදුලි ඉල්ලුම වැඩි වෙලා තියෙනවා වෙනදට වැඩිය. මේ විදුලි ඉල්ලුම ලබා දීම සඳහා අපි මේ වන විට ලංකා විදුලි බල මණ්ඩලය සතු හැම බලාගාරයක්ම උපරිම ධාරිතාවෙන් පවත්වාගෙන යනවා. උපරිම ධාරිතාවෙන් පවත්වාගෙන යනවා කියලා මම කියන්නේ ඔබතුමන්ලා අපි දැනුවත් කරා පසුගිය මාර්තු මාසයේ නොරොච්චෝල බලාගාරයේ එක පද්ධතියක් අපිට ජුලි මාසෙදී දින 100ක් වෙනුවෙන් නඩත්තු කටයුතු වෙනුවෙන් අපිට වසා තබන්න සිද්ධ වෙනවා කියන එක. ඒක පුරෝකථනය කළ තිබුණේ මීට පෙර ඔබට මතක ඇති පසුගිය අවුරුද්දේ අවසාන භාගයේදී එක පද්ධතියක් අපිට එහෙම දින 100ක් වසා තබන්න සිදු වුණා නඩත්තු කටයුතු වෙනුවෙන්. මීට පෙර අවුරුද්දේදී අනිත් පද්ධතිය නඩත්තු කටයුතු වෙනුවෙන් වසා තබන්න සිදු වුණා. මේ නඩත්තු කටයුතු වෙනුවෙන් වසා තබන පද්ධතිය ඇරෙන්න අනිකුත් සියලුම පද්ධති මේ වන විට විදුලි බලාගාර එකතු වෙලා තියෙනවා ජාතික පද්ධතියට ඒ අවශ්‍ය සම්පූර්ණ අවශ්‍යතාවය සම්පූර්ණ කිරීමට. ඒ වගේම නොරොච්චෝල බලාගාරයේ දෙවනි පද්ධතියක ඇති වුණුච්ච කාර්මික දෝෂය निराකරණය කරගෙන තියෙනවා. අද රාත්‍රී කාලය වෙන විට සම්පූර්ණ ඒ දෙවන කොටසත් විදුලි බල පද්ධතියට එකතු කරන්න පුළුවන් වෙනවා. ඒ නිසා අපි අද රාත්‍රී වෙන විට විදුලි බලාගාර වල තියෙන උපරිම ධාරිතාවෙන් තමයි අපිට කටයුතු කරන්න සිද්ධ වෙන්නේ සමනලව ජලාශය අපෙන් සම්පූර්ණ ධාරිතාව නොමැති වීම නිසා. ඒ වගේම විශේෂයෙන්ම අනිකුත් අපේ ජල විදුලි බලාගාර ගත්තම ඒ ජල විදුලි බලාගාරවල අපිට ජලය නිකුත් කරන්නේ ජල කළමනාකරණ කමිටුව. වාරි මාර්ග අමාත්‍යාංශය යටතේ පවතින ඒ ආයතනයෙන් තමයි අපිට අවුරුද්ද මුල එහෙම නැත්නම් මාසික වතාවක් එහෙම නැත්නම් සතිපතා දැනුවත් කිරීම කරන්නේ නිකුත් කරන්න පුළුවන් ජල ප්‍රමාණය අනුව. ඒ වගේම පුරෝකථනය කළ තිබුණු ජල ප්‍රමාණය අනුව මහජන උපකාර කොමිසමේ ඒ අවස්ථාවේ හිටපු සභාපතිවරයා ඔබට මතක ඇති මාධ්‍යට ඇවිල්ලා කියනවා ජනවාරි මාසෙදී විදුලි බල මණ්ඩලයේ පුරෝකථනය කළ තියෙන වැරදි විදියට ජල විදුලියෙන් ගිගවොට් පැය 5000ක් 2023 වර්ෂයේ අනිවාර්යෙන්ම උත්පාදනය කරන්න පුළුවන් කියන එක. විදුලි බල මණ්ඩලයේ ඒ අවස්ථාවේ හිටියේ
උපරිම යන්න පුළුවන් වෙන්නේ 4200ක් 4500ක් වගේ තත්ත්වයකට. ඒ කියන්නේ සාමාන්‍ය වර්ෂාපතනයක් පුරෝකථනය කළා තමයි කළ යුත්තේ. අපි වැඩි වර්ෂාපතනයක් කියනවා කියලා පුරෝකථනය කළා මේ සැලසුම් හදන්න බෑ කියලා. ඒ අනුව විදුලි බල මණ්ඩලය 4200ක් 4500ක් කියන පුරෝකථනය උඩ තමයි මේ කටයුතු කරේ. නමුත් ඇති වෙලා තියෙන නියම තත්ත්වයේ මත දැන් අපිට අවබෝධ වෙලා තියෙන කාරණාව තමයි 4200 කියන එකත් යථාර්ථයක් කර ගැනීම අපහසු වෙන කාර්යයක් හැටියට තමයි විදුලි බල මණ්ඩලය දක්වන්නේ. ගිගවොට් පැය 3800ක් එහෙම නැත්නම් 4000කට උපරිම ප්‍රමාණයකට යන්න පුළුවන් වෙන එක තමයි සාමාන්‍ය අධිකාරිවරයා සහ අපිට පාලන පද්ධතිය මේකට දැනුවත් කරන්නේ. ඉදිරියේදී වර්ෂාපතනය වැඩි වෙලා යම් ගම් වතුර තත්යකට වැනි තත්යකට ආවොත් ඒ තත්ත්වය වෙනස් වෙන්න පුළුවන්. නැත්නම් දැන් තියෙන තත්ත්වයත් එක්ක පුරෝකථනත් එක්ක ඒ ප්‍රමාණය විශාල වශයෙන් අඩුලා තියෙනවා. ඒ කෙසේ වුණත් විදුලි බල මණ්ඩලය මේ පිළිබඳව විදුලි බල අමාත්‍යාංශය සැලසුම් සහගත අනුව සකස් කළ තමයි වර්ෂයේ පුරාවට විදුලි කප්පාදුවකින් තොරව අඛණ්ඩ විදුලි සැපයුමක් ලබා දීම වෙනුවෙන් අපේ සැලසුම් සකස් කරලා තියෙනවා. මේකෙදී මාර්තු මාසයේ විදුලි බල මණ්ඩලය මගින් ඉල්ලීමක් කරා මාර්තු මාසයේ අප්‍රේල් මාසයේ ඇති වෙලා තියෙන නියම් තත්ත්වය නිසා අමතර විදුලිය මිලදී ගැනීම සඳහා අවසර දෙන්න කියලා. අපි කැබිනට් මණ්ඩලයේ අවස්ථාවේ අවසර ගත්තා. නමුත් මම ඒ වෙලාවේ අවසර ගත්තත් විදුලි බල මණ්ඩලයෙන් ඉල්ලීමක් කරා අමතර විදුලිය ලබා ගන්නේ නැතුව අපේ තියෙන විදුලි බලාගාර උපරිම ධාරිතාවෙන් භාවිතා කරලා අමතර විදුලියක් පෞද්ගලිකව මිලදී ගන්න නැතුව පුළුවන් තරම් විදුලිය කළමනාකරණය කරන්න කටයුතු කරන්න. ඒ අනුව ඒ වෙලාවේ විදුලි බල මණ්ඩලය එහි නිලධාරීන් මට දැනුවත් කරා මීට වසර කිහිපයකට පෙර මිලදී අරගෙන විදුලි බල මණ්ඩලයේ සතු වෙලා තියෙන ඩීසල් ජෙනරේටර් මෙගාවොට් 50ක ඩීසල් ජෙනරේටර් භාවිතයෙන් ඈත් කරලා තියෙනවා. ඒ ඩීසල් ජෙනරේටර් මෙගාවොට් 50 එකතු කරොත් අපිට අමතර විදුලියක් ගන්න අවශ්‍ය වෙන එකක් නැහැ කියලා. ඒ අනුව අපි මැයි මාසයේ වෙන විට ඒ මෙගාවොට් 50 අපේ ජාතික පද්ධතියට එකතු කරා. මෙගාවොට් 30ක් හම්බන්තොටටත් මෙගාවොට් 20ක් මතුගමටත් මතුගම කියන එකත් සම්බන්ධ වෙන්නේ දකුණට. එතන අමතර මෙගාවොට් 50ක් අපි මේ අවුරුද්ද එකතු කරා ඩීසල් බලාගාර හැටියට විදුලි බල මණ්ඩලයේ සතුව තියෙන ඩීසල් ජෙනරේටර්. ඒ අනුව තමයි අපි පහුගිය කාලේ තිබුණු අවශ්‍යතාවයන් කළමනාකරණය කරමින් කටයුතු කරේ. ඒ වගේම සමනලව ජලාශයෙන් ජලය අතිරික්ත වශයෙන් නිකුත් කිරීමට අපිට යෝජනා කරා. ඒ යෝජනා කරනටත් අපි කිව්වේ අපිට සතියක් දෙකක් අපි කාල ගත කරන්න වෙනවා අපිට සැලසුම් සකස් කරගන්න. එක පැත්තකින් විදුලි කප්පාදුවකයක් සිදු කරන්න වුණොත් කර්මාන්ත ශාලා සංචාරක කර්මාන්තය ඒ වගේම කෘෂි කර්මාන්තය අනෙකුත් කර්මාන්ත රෝහල් වැනි කටයුතු අඩපණ වෙන්න පුළුවන් කියන නිසා. ඒ නිසා ඒ තුලින් යම් කලබලයක් ඇති වුණා නම් ඔබ දන්නවා පහුගිය කාලවල ජනතාව ඉන්ධන පෝලිමට වැඩි වශයෙන් එකතුනේ ජෙනරේටර් වලට අවශ්‍ය ඉන්ධන ලබා ගැනීම සඳහා. නැවත වතාවක් ඉඳන් කෑන් බූලි එකතු කරගෙන ඉන්ධන පෝලිමට එකතු වෙන ප්‍රමාණයත් වැඩි වෙනවා. ඒ අවශ්‍ය ඉන්ධන ප්‍රමාණය ලබා දෙන්නත් අපි අනුම් කළ යුතු තියෙනවා සති 4කට හෝ සති 6කට පෙර. ඒ නිසා මේ තත්ත්වයන් සියල්ලම සැලකිලි අරගෙන තමයි අපි ඉල්ලීමක් කරේ අපිට අතිරික්ත ජලය නිකුත් කරන්න අවශ්‍ය වෙන්නේ නැත්නම් අපිට අමතර විදුලියක් ගන්න අවශ්‍ය නැහැ. මම දැනුත් කියනවා සවනල්වල ජලාශයෙන් පසුගිය සතියේ අමතර ජලය නිකුත් කරන්න අවශ්‍ය වුණේ නැත්නම් අපිට ඔක්තෝබර් මාසයේ අවසානයේ දක්වා විශේෂම රැහැන් පද්ධතිය අගෝස්තු 20 වෙනකට සම්බන්ධ වෙලා තියෙනවා කියන පුරෝකථනයත් එක්ක අපිට අමතර විදුලිය මිලදී ගැනීමකින් තොරව මේ තියෙන බලාගාර සහ මේ තියෙන ජල විදුලියත් අපේ තියෙන බලාගාර වලින් ඒක කටයුතු කරන්න විදුලි කප්පාදුවකින් තොරව කටයුතු කරන්න තමයි අපි සැලසුම් කරලා තිබුණේ. ඒතර ඔක්තෝබර් මාසයේ තමයි සාමාන්‍යයෙන් වැසි කාලය එන්නේ. ඔක්තෝබර් මාසෙට එන වැස්සත් එක්ක අපි ඉදිරි මාස කිහිපය ජල කළමනාකරණය කරමින් අමතර විදුලියක් මිලදී ගන්නේ නැතුව තමයි ඒ කටයුතු කරන්න අපි සැලසුම් කරලා තිබුණේ. නිසා දැන් මේ මොහොතේ පහුගිය කාලේ පුරාවටම මාධ්‍යෙන් සමාජ මාධ්‍යෙන් විවිධ පුද්ගලයන් චෝදනා එල්ල කරන්න පටන් අරගෙන තියෙනවා මේ ජලය නිකුත් කිරීම තුලින් දැන් හදිසි මිලදී ගැනීම තත්ත්වයකට යන්න සිදු වෙනවා. පළවෙනි කාරණාව කියන්න ඕන අපි හදිසි මිලදී ගැනීම හෝ අමතර මිලදී ගැනීම වලට සැලසුම් කරලා තිබුණේ නැහැ. සැලසුම් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. අපි අමතර ජලය නිකුත් කරේ නැත්තම්. මේ තියෙන නියත තත්ත්වෙත් එක්ක කෘෂි කර්මාන්තර අවශ්‍ය ජලයත් විදුලි කප්පාදුවකින් තොරව කටයුතු කිරීමත් කියන කාරණාත් එක්ක තමයි අමතර විදුලිය මිලදී ගැනීම සඳහා අපි ඉල්ලීම් කළා තියෙන්නේ. ඒ අමතර විදුලිය මිලදී ගැනීමේදී අපිට තියෙන්නේ බලාගාර 4යි. මේ රටේ පෞද්ගලිකව ගන්න පුළුවන් දකුණට සම්බන්ධ කරන්න පුළුවන් බලාගාර 4යි.
එකක් තමයි ඒස් ඇඹිලිපිටිය බලාගාරය මෙගාවට් 100කට ආසන්න ප්‍රමාණයක්, මෙගාවට් 20කට 23කට ආසන්න ප්‍රමාණයක් ඒස් මාතර, මෙගාවට් 20ක වගේ ප්‍රමාණයක් තියෙනවා වී පව හම්බන්තොට, වී පව ගාල්ල තවත් මෙගාවට් 15ක්. ඒකෙදී ඒස් පව කියන ඇඹිලිපිටිය සහ මාතර දෙකම දැවි තෙල් වලින් විදුලි උත්පාදනය කරන්නත්, වී පව බලාගාර දෙක ඩීසල් වලින් උත්පාදනය කරන්නත් තමයි සකස් කරලා තියෙන්නේ. ඒකින්ද අපි අමතර අවශ්‍ය විදුලිය මිලදී ගැනීම සඳහා මේ සමාගම් හතරටම ඔවුන්ගේ යෝජනා ලබා දෙන්න RFP ડોකියුමන්ට් එක නැත්නම් රික්වෙස්ට් ෆොර් ප්‍රොපෝසල් එක ලබා දීලා තියෙනවා. ඒ අනුව සමාගම් හතරෙන් දෙකක් ඒස් පව ඇඹිලිපිටිය සහ ඒස් පව මාතර නැවත තාක්ෂණික කමිටුවට සහ කැබිනට් මණ්ඩලය විසින් පත් කරන ලද ප්‍රසම්පාදන කමිටුවට ඒ තොරතුරු ලබා දීලා තියෙනවා. ඒ අනුව කැබිනට් මණ්ඩලය ඊයේ දවසේ අපිට අනුමැතිය ලබා දුන්නා. ආවරණ අනුමැතිය අවශ්‍ය මිලදී ගැනීම කරන්නත් ඒ සඳහා අවශ්‍ය වන දිවිසුම් ගත වීම සිදු කරන්නත් සඳහා එකතු වෙන්න කියලා. ඒකදී අපි විශේෂයෙන් ඉල්ලීමක් කරා පහුගිය අවුරුද්දේදී මේ දිවිසුම් ගත වීම කරනකට විදුලිය මිලදී ගැනීම වලට පහුගිය කාලවල ඔවුන් තමයි ඔවුන්ට අවශ්‍ය ඉන්ධන සපයා ගත්තේ. අපි මේ වෙලාවේ කිව්වා අපිට ඉන්ධන සපයන්න පුළුවන් කනිත්‍ය ලිංගික සංස්ථාවෙන් දැවි තෙල් ටික අපි දෙන්නම් බලාගාරේ පමණක් දෙන්න ඔවුන්ගේ සේවකයන් සමග මේ කටයුතු කරන්න කියලා. ඒ නිසා ඉදිරි මාස 4 හෝ 6 කාලය සඳහා මේ අවශ්‍යතාවය අනුව අපි මේ අමතර අවශ්‍ය විදුලිය මිලදී ගැනීම සඳහා මේ වන විට කටයුතු කරමින් ඉන්නවා. ඒකෙදී විශේෂයෙන්ම සමාජ මාධ්‍ය සහ මම හිතනවා දේශපාලකයන්න් බොහෝ දෙනෙක් කියන කතන්දර ඔබතුමාලා දන්නවා සමහරට වගකීම් විරහිත ප්‍රකාශ කරනවා. නමුත් සමහර ලාවට අවබෝධයක් තියෙන පිරිස පවා ජනතාව නොමගයවීම සඳහා ආණ්ඩුව කෙරෙහි වෛරයක් ඇති කිරීම සඳහා විවිධ ප්‍රකාශයන් කරනවා. දැන් අපි අපේ තියෙන බලාගාරවල ගත්තොත් එහෙම මේ අවුරුද්දේ අපි යන වියදම ගත්තොත් එහෙම මේක මම කියන්නේ කැපැසිටි charge එක නැතුව. කැපැසිටි charge එක නැතුව අපේ ලක්විජය සාමාන්‍යයෙන් අපේ බලාගාරයේ රුපියල් 43.23ක් පමණ වැය වෙනවා එක ඒකකයක් උත්පාදනය කරන්න ගල් අඟුරු වලින්. අපේ තියෙන සපුගස්කන්ධ බාජ් එක අපේ තියෙන කනෙක්ට් කරලා තියෙන බාජ් එක ගත්තොත් එහෙම රුපියල් 44.15ක් වැය වෙනවා කැපැසිටි charge එක නැතුව. උතුරු ජනනි 44.18යි. ඒ වගේම සපුගස්කන්ධ A 47.76යි. වෙස්ට් කෝස්ට් බලාගාරය 48.36යි. කැලණිතිස්ස බලාගාරය රුපියල් 63.82යි. කැලණිතිස්ස ඩීසල් බලාගාරය රුපියල් 65.30යි. විදුලි බල මණ්ඩලය විසින් මම කලින් කියපු හම්බන්තොට ඉදි කරන ලද ජෙනරේටර් වලින් ධාවනය කරන විදුලිය ඩීසල් ජෙනරේටර් මෙගාවට් 50 රුපියල් 85.28යි. විදුලි බල මණ්ඩලයේ මතුගම තියෙන ඩීසල් ජෙනරේටර් ටික 87.24යි. KPS ඒ කියන්නේ GT7 එක රුපියල් 113.711යි. අපේ කුඩා GT එකක් තියෙනවා ඒක රුපියල් 143.760යි. මේක තමයි දැනට විදුලි බල මණ්ඩලයේ සතුව තියෙන විදුලි බල මණ්ඩලයේ බලාගාර වල ධාවනය සඳහා උත්පාදනය කරන්න යන වියදම කැපැසිටි charge එක නැතුව. ඒතර මේ වන විට මට විදුලි බල මණ්ඩලය දන්වලා කියනවා අමතර විදුලිය ලබා ගැනීම සඳහා මේ බහුතර බලාගාර වලට වැඩිය අඩු මුදලකට තමයි නැත්නම් කැපැසිටි charge එක නැතුව රුපියල් 52ක් රුපියල් 58ක් වගේ මුදල් වලට තමයි සමහර මේ පෞද්ගලික බලාගාර වලින් විදුලිය මිලදී ගැනීම සඳහා දැනට ඔවුන් සාකච්ඡා කරමින් පවතින කියලා. ඒතර සමහර ඒවා ගත්තොත් එහෙම ඇත්තටම අපිට ප්‍රායෝගිකව අපේ තියෙන බලාගාර වලට වැඩිය සමහර ඒවා මොකද අපේ තියෙන බලාගාර බොහොමයක් ඉතා දීර්ඝ කාලයක් පාවිච්චි කරලා තියෙනවා. ඒතර කාර්යක්ෂමතාවය අඩු වෙලා තියෙනවා. ඒ කාර්යක්ෂමතාවය අඩු වෙච්ච නිසා දැන් වියදම වැඩි. ඒ නිසා සමහර ලාවට අමතර අතිරේක විදුලිය මිලදී ගැනීමේදී පෞද්ගලික අංශයෙන් ගන්න එක සමහර ලාවට ඒක අර මුදල් වලට වැඩිය අඩු මුදලක් වඩ පත් වෙනවා. ඒ නිසා අපි පැහැදිලිව කිව යුතු තිබෙනවා මේ අමතර විදුලිය ගන්න අපිට සිදු වෙන්නේ නියම් තත්ත්වය සහ වතුර නිදහස් කිරීම වැඩිපුර වතුර නිදහස් කිරීම කියන කාරණාවත් එක්ක ඒකෙදි කවුරු හරි කියනවා නම් මේ ආණ්ඩුව උත්සාහ කරේ මේකට යන්න කියලා මම නම් දකින්නේ එහෙනම් ඒ වගකීම ගන්න ඕන වතුර නිදහස් කරන්න විදුලිය කප්පාදු නොකර ඉන්න කියලා එහෙම කියපු දේශපාලන නායකයෝ දිහා තමයි එහෙනම් ඒ ඇඟිල්ල දික් වෙන්න ඕන. ඒක පළවෙනි කාරණාව. ඒ වගේම
පහුගිය කාලවල ඔබතුමන් වහන්සේට මතක ඇති විදුලි අර්බුදයක් එන වෙලාවේ මේ රටේ ජනතාවට විදුලිය නැතුව ජීවත් වෙන්න බෑ, කටයුතු කරන්න බෑ, එදිනෙදා කටයුතු කරන්න බෑ කියලා වෘත්තීය සමිති දේශපාලන කණ්ඩායම් පාරට බැස්සා. ඒ දේශපාලන කණ්ඩායම්ම එක පැත්තකින් විදුලි කප්පාදු කරත් කමක් නැහැ ජලය නිකුත් කරන්න කියලා කියනවා. ඒ කණ්ඩායම තව කණ්ඩායමක් ඇවිල්ලා කියනවා නෑ විදුලි කප්පාදු වුණොත් එහෙම කර්මාන්ත ශාලා දුවන්න බෑ. අපිට ඒ අවශ්‍ය ඉන්ධන ටික ඕන මේ පිරිවැය දරා ගන්න බෑ කියලා. තුන්වෙනි පාර්ශවයේ කියනවා දැන් මේ උත්සාහ කරන්නේ ජලය නිකුත් කරලා විදුලි කප්පාදු නැති කිරීම සඳහා අමතර විදුලිය හදිසි මිලදීන් ගනින් කරන්න කියලා. ඒ නිසා එකක් අපි කිව යුතු තියෙනවා රජයක් වශයෙන් ගත යුතු තීරණ ගැනීමට අපි බිය වෙන්නේ නැහැ. විශේෂයෙන්ම අපි අකණ්ඩ විදුලි සැපයීමක් අපි සහතික කළා තියෙනවා පසුගිය පෙබරවාරි මාසේ විදුලි බිල සංශෝධනයෙන් පස්සේ. ඒ නිසා අපි ඉදිරියට කියන්න ඕන ඔබ තමුන්නාසලට කිසියම් ආකාරයක විදුලි බලාගාරයක යම් ඇනහිදීමක් එහෙම නැත්නම් හදිසි තත්ත්වයක් මිස මත අපි විදුලි කප්පාදුවක් කරන්න රජයේ හැටියට කිසිම බලාපොරොත්තුවක් නැහැ. එහෙම අවදානමකුත් දැන් නැහැ කියන එක අපි මේ වෙලාවේ කියන්න ඕන. මොකද අමතර විදුලිය ලබා ගැනීමත් සම්ප්‍රේෂණ එකතු කිරීමත් රැහන් පද්ධති එකතු කිරීමත් කියන කාරණා ඉෂ්ට වෙමින් පවතින නිසා. ඒ වගේම විශේෂයෙන්ම පසුගිය කාලේ අපි විදුලි බල මණ්ඩලය ප්‍රතිව්‍යුහගත කිරීම වෙනුවෙන් අපි පසුගිය අවුරුද්දේ අනුමැතිය ලබා දීලා කමිටුවක් පත් කරා විදුලි බල මණ්ඩලය ප්‍රතිව්‍යුහගත කිරීම සඳහා යෝජනා ලබා දෙන්න කියලා. ඒ කමිටුව පත් කරපු නිලධාරීන් අපේ අමාත්‍යාංශයේ විදුලි බල මණ්ඩලයේ ඒ වගේම ඒ සඳහා උදව් කරපු සියලුම පුද්ගලයන් කිසිම වේතනයක් කිසිම වරිප්‍රසාදයක් අමතර වරප්‍රසාදයක් හෝ ලබාගෙන නෙවෙයි ඒ කටයුත්තට සහභාගී වුණේ. ඔවුන්ගේ සුව කැමැත්තෙන් දායකත්වය ලබා දුන්නා. ඒ අනුව ඔවුන්ගේ දායකත්වය ලබා දුන්නාට පසුව අපි ඔවුන්ට ඉල්ලීමක් කරා මේ පින කාරණා සිදු කිරීම සඳහා යම් මුදලක් වැය වෙනවා. ඒ යන මුදල අපිට ආණ්ඩුවෙන් හෝ විදුලි බල මණ්ඩලයෙන් හෝ රජයෙන් දරන්න බැරි නිසා ඒ සඳහා අපේ තියෙන සංවර්ධන නියෝජිත ආයතන ඔවුන් සමග සාකච්ඡා කරලා ආධාර ලබාගෙන තාක්ෂණික සහාය ලබාගෙන මූල්‍ය ආධාර අවශ්‍ය තැන් වලට මූල්‍ය ආධාර ලබාගෙන ඒ කටයුතු කරන්න කියලා. ඒ අනුව ආසියානු සංවර්ධන බැංකුව, ජයික ආයතනය, ලෝක බැංකුව, USAID ආයතනය කියන ආයතන 4 අපිත් එක්ක පහුගිය මාස කිහිපෙම ඔවුන්ට පුළුවන් ආකාරයක තාක්ෂණික සහායක්, මූල්‍ය සහායක්, ඒ මූල්‍ය සහාය වෙනුවෙන් අවශ්‍ය නියෝජිතයෝ අපිට ලබා දීලා තියෙනවා. දැන් තාක්ෂණික සහාය කියලා කියනකොට සමහරට අපිට අවශ්‍ය නීතිඥ සහාය සමහර ආයතනවලින් ලබා දීලා තියෙනවා. සමහරට අවශ්‍ය මූල්‍ය සහාය ලබා දීලා තියෙනවා. දැන් මානව සම්පත් විගණනය, ඒ වගේම වෝහාරික විගණන මෙවැනි දේවල් කිරීම සඳහා ඔවුන්ම ප්‍රසම්පාදනය කරලා ඒ ආයතන මගින් ඔවුන් ඒක ප්‍රසම්පාදනය කරලා ඒ කොන්ත්‍රාත් ලබා දීලා විවිධ පාර්ශ්ව අපිත් එක්ක සම්බන්ධ කරලා තියෙනවා මේ කටයුතු කරගෙන යන්න කියලා. ඒ වගේම මේ සඳහා පත් කරන ලද ප්‍රතිසංවිධාන කාර්යාංශය. මොකද අපි යෝජනා කරා කැබිනට් මණ්ඩලයට මේ ප්‍රතිව්‍යුහගත කිරීමේ කටයුත්ත අවුරුද්දක් එකහමාරක් කටයුත්තක් යන අවසානයේ දක්වා යන්න. ඒ සඳහා වෙනමම කාර්යාංශයක් අවශ්‍යයි, වෙනමම ඒ සඳහා දැනුම තියෙන අත්දැකීම් තියෙන පිරිසක් අවශ්‍යයි මේ කටයුතු කරගෙන යන්න. නිසා අපි ඒකට යෝජනා කරාම කැබිනට් මණ්ඩලය දැනුවත් කරා අපිට ඒ සඳහා රාජ්‍ය මුදල් භාවිතා කිරීමෙන් තොරව සංවර්ධන නියෝජිත ආයතන වලින් සහාය ලබාගෙන කටයුතු කරන්න කියලා. ඒ අනුව ජයික ආයතනය සහ ලෝක බැංකුව, USAID ආයතනය සහ ආසියානු සංවර්ධන බැංකුව මේ සඳහා විවිධ කොටස් බාරගෙන තියෙනවා ඔවුන්ගේ මුදල්. ඒ කියන්නේ මේ ලංකාවට දෙන ණය මුදලක් නෙවෙයි. දැන් සමහරවිට මේක අනවබෝධයක් කරගෙන තියෙනවා ලංකාව කොහොමත් ගත්ත ණයක් මේ සංවර්ධන නියෝජිත ආයතනෙන් ඒක කවදා හරි ගෙවන්න වෙනවා කියලා. එහෙම එකක් නෙවෙයි. ලංකාවට ලබා දෙන ආධාර මුදල්. මේක ග්‍රාන්ට් එකක්. ඒ කියන්නේ ග්‍රාන්ට් එක සහ ලෝන් එක කියන එක පටලවාගෙන තියෙනවා සමහර මාධ්‍ය ආයතන. සමහර මාධ්‍ය ආයතන මේක පටලවලා පසුබිම හදලා දුන්නාට පස්සේ ඒක අරගෙන දුවන දේශපාලඥයොත් ඉන්නවා. ඒක අරගෙන දුවන සංවිධානත් ඉන්නවා. ඒ නිසා මම පළවෙනි දේ ඉල්ලීම කරන්නේ කැබිනට් පත්‍රිකාව ඉදිරිපත් කරන්නේ මම අමාත්‍යවරයා හැටියට පැහැදිලිව සඳහන් කරලා තියෙනවා ආධාර වශයෙන් ග්‍රාන්ට් එකක් වශයෙන් ලැබෙන මුදලක් කියලා. අපි ඊයේ ජයික ආයතනයට කතා කරා. උන් පැහැදිලිව කිව්වා මේක ණය මුදලක් නෙවෙයි, ආපසු ගෙවීමක් නෑ, ග්‍රාන්ට් එකක්. ඕන් තමයි ගෙවීම කරන්නේ විවිධ විශේෂඥයන්ට. ඒ තාක්ෂණික හැකියාව අනුව ඔවුන්ගේ සහාය අපිට ලබා දීලා තියෙනවා. ඒ අනුව මේ ප්‍රසම්පාදන ක්‍රියාවලියේ කිසිම කාරණයකට
රජයේ මුදල් හෝ අමාත්‍යාංශ මුදල් හෝ එහෙම නැත්නම් විදුලි බල මණ්ඩලයේ මුදල් හෝ එහෙම නැත්නම් ණය මුදලක් හෝ අපි ලබාගෙන කටයුතු කරලා නැහැ. ඒතර මේ පිරිස් මට එක පැත්තකින් හිතනවා මේ මාධ්‍ය ආයතන සමහර මාධ්‍ය ආයතන සහ මේ පුද්ගලයා උත්සාහ කරන්නේ මේ විදුලි බල මණ්ඩලයේ ප්‍රතිව්‍යුහගත කිරීමේ වැඩපිළිවෙල කඩාකප්පල් කරන්න කියලා. ඔය සමහරව කැමති ඇති මේක කඩාකප්පල් කරලා තව දුරටත් මේ අධික පිරිවැයක් දරන විදුලි උත්පාදනය කරන ක්‍රියාවලිය තවදුරටත් ක්‍රියාත්මක වෙනකට වාසිය හම්බ වෙනවද කියන එකත් මට සැකයක් තියෙනවා සමහර මාධ්‍ය ආයතන වල. ඒ නිසා ඒ සමහර මාධ්‍ය ආයතන සමහර විදුලි බලාගාරات ඇති. පෞද්ගලික විදුලි බලාගාරات ඇති. ඒ නිසා මේ ප්‍රතිව්‍යුහගත කිරීමේ වැඩපිළිවෙලදී අපි බලාපොරොත්තු වෙන්නේ මොකද රජයක් වශයෙන්? කාර්යක්ෂම කිරීම, අපේ පිරිවැය අඩු කර ගැනීම සහ ජනතාවට ලබා දෙන්න පුළුවන් සේවය ඒ නිසියාකාරව ලබා දීමේ ක්‍රමවේදය මේ ප්‍රතිව්‍යුහගත කිරීමේදී සිදු කිරීම. නිසා ඒ සඳහා ඉතාමත්ම අමාරුවෙන් අපි පහුගිය මාස 12 කටයුතු කළා තියෙනවා. දැන් පනතේ අවසාන කෙටුම්පත තියෙන නීතිපතිවරයා අතේ. මම දන්නේ නීතිපතිවරයා සහතිකයක් දෙන්න ඉස්සෙල්ලා සමහර මාධ්‍ය ආයතන ඒ කෙටුම්පතේ මෙන්න මෙහෙම එකක් තමයි දාලා තියෙන්නේ කියලා පළ කරන්නේ කොහොමද කියන එක. ඒ නිසා මම අපේ අමාත්‍යාංශයේ නීති ලේකම් වරියට උපදෙස් ලබා දුන්නා විශේෂයෙන්ම කැබිනට් මණ්ඩලයටවත් ඉදිරිපත් කළා නැති ඒ වගේම විශේෂයෙන්ම කෙටුම්පත් කාර්යාංශය සහ නීතිපති කාර්යාලයේ තාමත් අපිට සහතිකය ලැබිලා නැති නිර්දේශ ලැබිලා නැති සහ අනුමැතිය ලැබිලා නැති වැරදි කෙටුම්පත් පිළිබඳව ජනතාව අනවබෝධය ජනතාවට අනවශ්‍ය බියක් ඇති කිරීම වෙනුවෙන් කටයුතු කිරීම පිළිබඳව ගන්න පුළුවන් නීතිමය පියවර ගන්න කියලා. ඒ නිසා ඒක අපි අද උදෑසන උපදෙස් දුන්නා. විශේෂයෙන්ම මට එක පැත්තකින් සැකයක් හිතෙනවා මේ රටට උදව් කරන්න එන පිරිස පළවා හරින්නද හදන්නේ මේ විදුලි බල මණ්ඩලයේ ප්‍රතිව්‍යුහගත කිරීම වැඩපිළිවෙල නවත්තන්න කියලා. සමහරට ඒ අර සමහර වෘත්තීය සමිති මම කියන්නේ විදුලි බල මණ්ඩලයේ මේ ප්‍රතිව්‍යුහගත ක්‍රියාවලියට අපි වෘත්තීය සමිති සියල්ලත් එක්කම සාකච්ඡා කරනකොට 99%ක්ම මේ ප්‍රතිව්‍යුහගත කිරීමේ වැඩපිළිවෙලට එකඟයි. යම් යම් යෝජනා තියෙනවා ඔවුන්ගේ වෙනස් වෙනවා. හැබැයි තාමත්ම සුළු පිරිසක් ඉන්නවා මේකට විරුද්ධ වෙන්න. ඒ විරුද්ධ වෙන පිරිසගේ අභිලාෂිත කිරීම සඳහාද කටයුතු කරන්න කියන එක අපිට බරපතල ගැටලුවක් තියෙනවා. මාධ්‍යෙන් ඔබ විවිධ අවස්ථා මතු කරලා තියෙනවා විදුලි බල මණ්ඩලයේ තියෙන ගැටලු. විදුලි බල මණ්ඩලයේ කාර්යක්ෂමතාවය පිළිබඳව. ආයතනික ප්‍රතිසංවිධාන කළ යුතු ආකාරය පිළිබඳව. ඒ වැනි කටයුත්තකට ප්‍රවේශයක් ලබාගෙන තියෙන වෙලාවක ඒ සඳහා ඉදිරිපත් වෙලා ඉන්න විශේෂඥයන් ඒ සඳහා ඉදිරිපත් වෙලා තියෙන ආයතන වලට ඉතාමත්ම නින්දිත ලෙස ප්‍රහාර එල්ල කරමින් ඔවුන් මේ ලබා දෙන සේවයෙන් ඈත් කිරීමට කටයුතු කරනවා නම් ඒක ඉතාමත්ම බරපතල වැරද්දක් හැටියට තමයි අපි දකින්නේ. ඒ නිසා අපි මේ පිළිබඳව නීත්‍යානුකූලව කටයුතු කරන්න පුළුවන් කමින් කටයුතු කරනවා. නැවතත් මම කියනවා මේ සඳහා පසුගිය මාස 12 ඉදිරි මාස කිහිපෙ කිසිම රජයේ මුදලක් හෝ ණය මුදලක් පාවිච්චි කරලා මේ ප්‍රතිව්‍යුහගත කිරීම වැඩ පිළිවෙල අපි කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. සමහර දේවල් තියෙනවා තාක්ෂණික දේවල් අපිට කරන්න බැරි දේවල්. මොකද මේකේ සේවකයන් විවිධ තැන් වලට අනුයුක්ත කිරීම මේ සඳහා අපේ තියෙන වත්කම් වගකීම් පිළිබඳව අවබෝධය ලබා ගැනීම විගණනයන් කිරීම කියන එක අපිට කරන්න පුළුවන් කාර්යභාරයක් නෙවෙයි. තාක්ෂණික වශයෙන් කරන්න ඕන කාර්යභාරයක් තියෙනවා වෙන් කරන්න ඕනේ. මේ සඳහා අපි සහයෝගය දෙන්න කියන එක තමයි මට ඉල්ලන්න තියෙන. දේශපාලඥයන් ඉලක්ක කරගෙන ඕනෑම දෙයක් කිව්වට කමක් නැහැ. අපි ඉලක්ක කරගෙන අපිට බැන්නට විවේචනය කරන්න කිසි ගැටලුවක් නැහැ. මේ විශේෂඥයන් මේ ආයතන වලට පහර ගහන්න එපා කියන එක විතරයි මට ඉතාමත්ම ගෞරවයෙන් ඉල්ලන්න තියෙන්නේ. ඒ වගේම අපි ගත්තම අපේ ඉන්ධන සම්බන්ධයෙන් මේ වෙනට අපි ඉන්ධන අඛණ්ඩව බෙදා දීමේ කටයුතු කරගෙන යනවා. සිනොපෙක් ආයතනය දන්වලා තියෙනවා අද උදෑසන වෙනුවිට ඔවුන්ගේ තියෙන බෙදුම් කරුවන් 150න් 109ක් එක්ක ගිවිසුම් ගත වෙලා අවසන් කියලා. අද හවස අවසන් වෙනකොට මම හිතනවා 115ක් විතර වගේ වෙයි. ලබන සතිය වෙනකොට ඔවුන් 150ම අවසන් කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඔවුන් අපිට දැනුවත් කරලා තියෙනවා සැප්තැම්බර් 20 ඔවුන් සියලුම බෙදුම් කරුවන් එක්ක ඔවුන්ගේ සන්නාමයේ යටතේ ව්‍යාපාර කටයුතු ආරම්භ කරන්න තමයි දින වකවානු වෙන් කරගෙන තියෙන්නේ කියලා. ඊට පෙර පුළුවන් වුණොත් ඔවුන් ඊට පෙර සැප්තැම්බර් මාසේ මුල් සතියේ ඉඳලා ඒ කටයුතු කරනවා කියන එක. එදිරි ආරම්භ කිරීමේදී ඔවුන් අපි දැන් ලංකා කනිත්‍ය නිධිගත සංස්ථාව ලබා දීලා තියෙන උපරිම සිල්ලර මිලට අලෙවි කිරීමටත් ඒ වගේම ඔවුන් බලාපොරොත්තු වෙනවා සම්පූර්ණ ධාරිතාවෙන් ඔවුන් කටයුතු කිරීමේදී ඔවුන්ට අඩු කරන්න පුළුවන්
උපරිම ප්‍රමාණය අඩු කරලා දැන් කාටවත් බෑ අපි දාලා තියෙන උපරිම සිල්ලර මිලෙන් ඉහළ විකුණන්න. ඕනම පාර්ශ්වයකට පුළුවන් සයිනොපෙක් වෙන්න පුළුවන් ලංකා IOC වෙන්න පුළුවන් නැත්නම් CPC වෙන්න පුළුවන් ඒ තුනටම පුළුවන් Tamanට ඒ උපරිම සිල්ලර මිලට යටත්ව ඕනෑම 15ගයකට තමන්ගේ ඉන්ධන අලෙවි කරන්න. ඒ නිසා හොඳක මාර්ජින් දාලා තියෙනවා සිනොපෙක් ආයතනයේ කනිත් තෙල් ලිපිගත් සංස්ථාවෙන් ඉල්ලීමක් කළා තියෙනවා අඩුවට තෙල් විකුණන අවසර දෙන්න කියලා. එහෙම දුන්නේ නැහැ කියලා. එකක් සිනොපෙක් ආයතනයේ කනිත් තෙල් ලිපිගත් සංස්ථාවෙන් එහෙම ඉල්ලීමක් කරලත් නැහැ. එහෙම ඉල්ලීමක් සිනොපෙක් ආයතන කනිත් තෙල් ලිපිගත් සංස්ථාවෙන් කරන්න බෑ. ඒක කරනවා නම් කරන්න ඕන අපේ අමාත්‍යාංශයෙන් ඉල්ලීමක් කරන්න අවශ්‍යත් නැහැ. වුන් දන්නවා උපරිම සිල්ලර මිලක් විතරයි දාලා තියෙන්නේ. ඒ නිසා ඕනෑම ඊට වැඩිය අඩු මුදලකට ඔවුන්ට අලෙවි කරන්න පුළුවන්. නිසා අපි බලාපොරොත්තු වෙන සැප්තැම්බර් 20 වෙනිකට ඔවුන් අපි දාලා තියෙන උපරිම සිල්ලර මිලට අඩුවෙන් ඔවුන්ගේ ඉන්ධන අලෙවි කිරීමේ කටයුතු එකතු වෙයි කියලා. අනිත් සමාගම් දෙකක් දන්වලා තියෙන ඔක්තෝබර් නොවැම්බර් මාසවලදී ඔවුන්ගේ කටයුතු ආරම්භ කරන්න කටයුතු කරනවා කියලා. ඒ වගේම මම එකක් මතක් කරන්න පහුගිය කාලෙම අපිට චෝදනා එල්ල කරේ ප්‍රමාද ගාස්තු ගෙවනවා මෙන්න මෙහෙම නැව් විතර තියෙනවා එළියේ. දැන් ඔබතුමාලා බලන්න මාස 6ක් තිස්සේ කොහෙත් ප්‍රමාද ගාස්තු ගැන කතා වුණාද කියලා. කවුරුවත් මෙන්න මේ නැව් වලට වැඩිපුර ගණන් ගෙවලා තියෙනවද කියලා. අපි පහුගිය මාස 6 විශේෂයෙන්ම අමාරු කාලයක දියත් කරපු වැඩසටහන් ඉඳලා ක්‍රමානුකූලව කරපු වැඩසටහන් ඉඳලා පහුගිය මාස 6 ලංකා කනිත් තෙල් නිර්මාණ සංස්ථාව කිසිම ප්‍රමාද ගාස්තුවක් ගෙවලා නැහැ කිසිම නෞකාවක්. සමහර නෞකා වලින් අපිට කනිත් තෙල් නිර්මාණ සංස්ථාවට ඔවුන්ගේ සේවාවන් ප්‍රමාද වීම නිසා ගෙවන්න යම් මුදල් එකතු වෙලා තියෙනවා. ඒ මුදල් අය කර ගැනීම අපි ඉදිරියට කටයුතු කරනවා. ඒ නිසා අද ලංකා කනිත් තෙල් නිර්මාණ සංස්ථාව ගත්ත අපහසු තීන්දුව නිසා ගත්ත අසීරු තීන්දුව නිසා අද ඉතාමත්ම හොඳ තත්ත්වයකට පත් වෙලා තියෙනවා. ස්වයංව තමන්ගේ කටයුතු කරගෙන යන්න පුළුවන් තත්ත්වයකට වෙනවා. ඒ සියලු දේකට වැඩිය ජනතාවට අවශ්‍ය ඉන්ධන අකණ්ඩව සැපයුම් කිරීම සඳහා පුළුවන්කම ලැබෙලා තියෙනවා. අපි බලාපොරොත්තු වෙනවා සැප්තැම්බර් මාසෙ වෙන විට මුදල් අමාත්‍යාංශයත් එක්ක සාකච්ඡා කරලා මොකද අපිට වාසියක් ලැබෙනවා සිනොපෙක් ආයතනයේ වැනි ආයතන එකතු වීම නිසා අපිට තියෙන වැය බර අඩු වෙනවා ඩොලර් මිලියන 50ක් 60ක් අඩු වෙනවා මාසෙකට ඉන්ධන වලට යන. මොකද ඔවුන්ගේ මුදල් ආයෝජනය කරලා අවුරුද්දක් අපේ රට ඇතුලේ ඒ මුදල් තියාගන්න අපේ තියෙන සංචිත වලින් නෙවෙයි මුදල් ගන්න. ඒ නිසා ඒ අඩුවීම නිසා අපිට ධාරිතාව තව වැඩි කරගන්න පුළුවන් වෙයි කනිත් තෙල් නිර්මාණ සංස්ථාවට. ඒ නිසා අපි බලනවා මේ දැනට පවතින QR ක්‍රමවේදය මුදල් අමාත්‍යාංශයත් එක්ක සාකච්ඡා කරලා ලබන මාසෙ වෙනකොට යම් තීන්දුවක් ගන්න ඒකේ ධාරිතාව තවත් වැඩි කරනවද එහෙම නැත්නම් සම්පූර්ණයෙන්ම ඒ ක්‍රමවේදය ඉවත් කරනවද කියන. ඒ නිසා ඒක අපි ලබන මාසෙදී එක කටයුතු කරන්නත් අපි බලාපොරොත්තු වෙනවා. ඒ වගේම විශේෂයෙන්ම මේ ඉන්ධන බෙදාහැරීම් පමණක් නෙවෙයි අපි ලිහිසි තෙල් සඳහා ලංකා කනිත් තෙල් නිර්මාණ සංස්ථාවේ තීන්දුවක් ගත්තා. මෙතෙක් කල ලංකා කනිත් තෙල් නිර්මාණ සංස්ථාවේ ලිහිසි තෙල් වලට තිබ්බේ කනිත් තෙල් නිර්මාණ සංස්ථාවේ නිෂ්පාදනය කරන ලිහිසි තෙල් පමණයි. ඒ නිසා හුඟක් වෙලාවට අපිට පැමිණිල්ල ලැබුණා මේක මිලෙන් වැඩි සමහරට ගන්න නැහැ මේ පිරෝම්හල් වල. ඒ නිසා අනිකුත් ඒවට අවස්ථාව දෙන්න කියලා. ඒ නිසා අපේ රටේ තියෙන ලිහිසි තෙල් බලපත්‍ර හිමියෝ ඉන්නෝ 40කට ආසන්න ප්‍රමාණයක්. ඒ සියලු දෙනාටම ලංකා කනිත් තෙල් නිර්මාණ සංස්ථාවේ අපේ තියෙන අලෙවි ජාලය යොදාගෙන ජනතාවට අවශ්‍ය ලිහිසි තෙල් බෙදා හැරීම සහ විකිණීම කියන කටයුතු සඳහා අපි අවසර දෙන්න තීන්දුව කළා තියෙන. ඒ අනුව ලබන මාසයකට ඒවත් අපේ පිරෝම්හල් වලින් ලබා ගැනීම සඳහා අවස්ථාව ජනතාවට හිමි වෙනවා. කොහොමද? අද රැට කලින් කරනවා. ඒක තව එක යුනිට් එකක් තියෙනවා. අර දින 100කට අපි නඩත්තු කරලු වලපු එක ඒක ඇරෙන්න එතකොට දෙකක් පූර්ණ ධාරිතාවෙන් අපිට ගන්න පුළුවන්. වෙලබුනේ කම්පියුටර් බෙදුම් කරගෝ ගියගම පොලිසියට පැමිණිල්ලක් දාලා තියෙනවා. සමාගම අනවසරයෙන් ඉන්ටර්නෙට් බෙදුම් හල් විතරනවා. මේක උතුම දැනුවත් මත බෙදුම් කරු නෙවෙයි කොහොමද අවසර දෙන්නේ? අවසර දෙන්නේ අමාත්‍යාංශය. අමාත්‍යාංශයේ අවසර දීලා තියෙනවා නම් ඉතින් ඕනම පෙරෝම් හලක් ඉදි කර ගැනීම සඳහා ඒ අවසරලක් පාර්ශ්වයෙන් පුළුවන්කම තියෙනවා. IOC සමාගමට IOC සමාගමට අපි දීලා තියෙනවා පහුගිය අවුරුද්දේ අලුතෙන් පෙරෝම් හල් 50ක් දාගන්න අපි අවසර දීලා තියෙනවා. මේක දැන්වීමකින් පළ කරලා තියෙනවා මීට මාස 4කට පමණ පෙර.
ඒ අනුව දැන්ට පිරුම්හල් 30ක් විතර වුණ අලුතෙන් දාලා තියෙනවා. ඉතුරු පිරුම්හල් කීපයක් උන්දයි. This cabinet meeting today, the difference to the refinery in Kolkata. And some details of what was the contract was cancelled and are you planning to have a new refinery? The agreement that was cancelled was the agreement that has expired, that was entered in 2017 or 18. There was a, if you can remember, there was a proposal to set up a refinery, Hambantota refinery company from a Oman investment. So that lease agreement has expired and there was no investment that had taken place. So due to that, the lease agreement and the DUI agreement was terminated. But the ongoing RFP process for a new refinery, export-oriented refinery, in coordination with DOI and the Ministry of Power and Energy is ongoing. And we have given the shortlisted companies the RFP documents. They have requested yesterday for a 2-week extension to hand over the documents. So by the 30th of August, we will have the closing date for the RFP documents for the shortlisted companies. It will probably take about another 1 month or 6 weeks to evaluate the RFP documents and we will award it to the suitable developer after that. නෑ කලින් 2016 17 මට කම්පැනි නම්බරක නෑ. No, it was a reference to 2019. 2019 November. 2019 must be 19 November. They must have entered into the lease agreement in 19 November. Right, so that is the. That is nothing to do with Sinopec. That is the component of the refinery company. Yeah. Yes. So that has some foreign investment, but that project is off. No, it has expired. They have not invested. So that is not the same thing as we have published the EOI. So EOI is a separate thing. 7 companies have shown interest on the EOI, but only 2 was evaluated to be shortlisted because the others have not fulfilled the technical or the financial requirements that the ministry had advertised for. So the 2 companies have been given RFPs. So the companies who namely Sinopec and Vitol were given the RFP documents. So they will have to submit them before the 30th of August. අපි දැනට දීලා තියෙනවා විදුලිය මිලදී ගැනීම සඳහා හොඳ මිලක් ලබා දීලා තියෙනවා විශේෂයෙන්ම වහලේ මත සූර්ය පැනල සඳහා. පහුගිය කාලවල ලබා දෙන තිබුණු රුපියල් 22 කියන එක රුපියල් 35 36 37 වගේ මිල ගණන් වලට වැඩි කරලා තියෙනවා විශේෂයෙන්ම බැංකු පොලිය සහ ආනයනික වියදම සැලකිලිට අරගෙන. ඒ වගේම ඒක සඳහා දිරිගැන්වීම සඳහා තිබුණු සියලුම බදු එහෙම නැත්නම් duty tax සියලු දේම ඉන්වර්ටර් වලින් පැනල් වලින් ඒ සඳහා අවශ්‍ය සියලුම උපාංග වලින් ඉවත් කරලා තියෙනවා. ඒ සඳහා දිරිගැන්වීම සඳහා අපි ඒ වැඩ පිළිවෙල ක්‍රියාත්මක වෙනවා. ඊට අමතරව අපි දැනට සංවර්ධන නියෝජිත ආයතනත් එක්ක සාකච්ඡා කරමින් යනවා. සැප්තැම්බර් මාසයේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ දෙවනි ඔවුන්ගේ අර රිවිව් එකෙන් පස්සේ අපිට ණය ලබා දීමේදී යම් ණය කොටසක් සුළු හා මධ්‍යම පරිමාණ සඳහා ලබා දීම සඳහා යම් සාධාරණ පොලි මුදලකට බැංකුව මගින් ලබා දීම සඳහා ක්‍රමවේදයක් සකස් කරන්න පුළුවන්ද කියලා ඒක තාම සාකච්ඡා මට්ටමින් යන දෙයක්. දැනට අපේ පැත්තෙන් අපි එහෙම මුදල් ලබා දෙන්නේ නමුත් දිරිගැන්වීම සඳහා බදු සහ ඒ පවතින මිල ගණන් අඩු කිරීම සඳහා බදු ඉවත් කරලා තියෙනවා. There has been report that an engineer of the CEP has been promoted to certain designation with effect from 14 this month, and what is special is that he is to retire on the very next day. So this promotion brings about a huge increase to his retirement works and all that just for one day. So are you aware of that? I'm aware of it because I have seen it on the social media news as well. I have got a few messages from people. I have inquired about it with the CEB, and this is not the first time that the CEB has done this. In the past also things like this has
occurred. But when I inquired, they said this person has been in service for more than 32 years and was due to be promoted, but there was a delay in getting approval from the board for the due process. So accordingly, the board had given approval not just for this individual, for other individuals also be promoted. So there is a matter that has been taken by the management. But of course, I see the problem in promoting a person for only for a day, so that they could maybe it could be to get the additional benefits of retirement, or maybe it could be the status as well. But if someone had worked for 32 years, if they are entitled to a promotion, there is no way for us to prevent it as well, because there are existing lawsuits and cases where individuals have gone to the court in taking these decisions as well. But in the future, that's why we want to bring these reforms as soon as possible, so that there will be a mechanism where performance-based salaries, performance-based promotions take place in a timely manner. Right now, how the promotion system works in CEB is based on experience. Experience, when you say experience, it's the number of years that you work in the institute. So there should be a difference in that. So that's why we are working very hard to set this new Reform Act in place. Once that comes into effect, these sort of issues should not be a problem. But have taken this with the management, have asked for explanation on this as well. We are going to get, because we need at least about 100 megawatts. So we need to get both power plants. So as much possible power, utilizing those power plants will also be an additional benefit, because then we can maybe, if there is a surplus of power, we can stop some of the high costing power plants that are in use right now. As I said before, GT7, if it is going to cost us 143, and if the other plant is going to cost somewhere between 60 rupees to 65 rupees, it makes perfect economic sense to go with those power plants as well. So we will be utilizing the maximum possible private power purchasing in this regard. Usually about 3 to 4 rupees capacity. It depends on the agreement. 4 or 6 months, it depends on the agreement. I don't have those details, that's why I can't go into that. But once the technical evaluation committee and the cabinet appointed procurement committees finalize it and go into agreements, we'll make the agreements available to the public. We'll make it available to the parliament as well. Yeah, we have advertised back in July to procure power that is needed to maintain uninterrupted supply. We advertised that we made this advertisement some time ago, taking into account if there is a failure in one of our power plants. Now, we see that Norotchole power plant has gone through multiple breakdowns this year and last year. So if there is a instance where we have a breakdown in almost all the power plants operated by CEB, and if there is no other choice but to go into private purchasing immediately, it will be additional cost to us. And if that requirement is also not fulfilled, and we can't even predict the rain patterns right now because of the climate impact. What we are seeing right now is very little rain into the catchment areas, and we are seeing droughts being forecasted for next year as well. So with that in mind, we have advertised for longer term, 1 year or 2 year or 3 years, long-term power purchasing, so that will reduce the cost of energy, because we want to do as a government. Our priority is number one, make sure that there is uninterrupted supply of power. Number two, when we go into the tariff revision by January, to reduce the cost further. So to reduce the cost further, we'll have to go to all options possible within our grid and to connect to our grid, which will be least cost power purchasing models. Because the reality is that we can't put a power plant overnight. There will be new power plants being connected to the grid. But if you can remember, since 2014, since the Norotchole coal power plant, no new power plants have been connected to our grid. 120 megawatts of hydropower will be connected to the grid by November
with the Uma facility. But after that, there won't be large-scale power projects coming in. So we want to make sure that until the big projects like the Adani solar wind power project of 500 megawatts by January 2025, and the other projects that are kicking in right now, Siamalandu 100 megawatts, 135 megawatts in Sampur, those will drastically reduce our cost of energy. But until that time, the next 12 months is going to be crucial. So we need to, one, maintain the supply. Number two, bring the prices down as much as possible. Any moment, any moment. If they can finalize it today, they will finalize it today. But if negotiations are ongoing, so I hope by the end of the week at least they will finalize the power purchasing agreements. It's a very evolving situation, but at this point, I will rule out any power cuts. So, do you think that there is a need for power cuts in the next 2-3 months if we don't get things by? There is no danger of power cuts unless we have a major failure in one of our power plants. But we have forecasted even before that the hydro capacities, whatever generation that we need, take into account that we need to maintain an uninterrupted power supply. So I'm comfortable right now with the connection from Polpike to New Hambantota line being connected by Sunday or Monday, and then the additional supplementary power that has been procured right now, that we won't need to go in for power cuts. Even if there is droughts, we will have additional enough power within the grid system, so we can support that. And we're also expecting some sort of rain in October. October every year we do get some rain, so the rain that we do get in October we'll have to manage it. So we'll have to go into a management system on how we are going to do the agricultural work, irrigational work, and power supply. But right now I can assure you that there is not going to be any scheduled power cuts unless there is a major breakdown which takes down 2 or 3 power plants, which is